ganyan. Ano yung uni? Beef.
සීනි දානවා. මේ අපි කසකස දාමු. කසකස දාමු. කසයිද? Iya. Hai. අදට බයිසිකල දාලා දාන්නේ. ඒක දම් පාට. ඒක නිකන් දැන් කළු පාට වගේ නේ. දම් පාටයි. Mandi. ඔයා නැන්දගේ කලේ කැඩුවනේ. නැන්දගේ කලේ කැඩුවනේ. ඒකට මම දෙන්න. ඔන්න චූටි. චූටි බොන්න. බබාට මම පොවන්න. මෙන්න මෙතනින් බොන්න. ඔක කනවද? කන්න. ඉතින් හදනකොට චූටි. එයා තමයි නියමට කන්නේ. කුත්තිය ඉන්නවා.